ඒකටනේ ඔයාලා කවුරුත් දන්නේ නැහැ කතන්දර දන්නේ නැහැ. ඔයාලා බොරු කියනවා නම් මම ඔන්න ඔක්කොල්ල පෙන්නන්න මම ඔයා ඔයාලට නෑ කියන්න බෑ. අරද මල්ලි කියලා රැගෙනකො මම ආදී ෆොටෝ තියෙනවා. ඔක්කොම පෙන්න. නෑ. මේ Facebook එකෙන් live දෙන්නේ ඔයා කරපු බලු ඇනේට. අවංගම මේ ලයිව් දෙන්නේ මේ ලයිව් දෙන්නේ Facebook එකේ ලයිව් එක නෑ ඔයාලා තිබ්බනේ කියන්න කලින් ඔයාලා මාව දැනුවත් කරන්න තිබ්බනේ ඔයාලා ඔයා මට නිකමටවත් කිව්වේ නෑනේ ෆෝන් එකේ වැඩ කරෙත් නෑනේ ඔයාගේ ඔයාගේ ෆෝන් එකේත් වැඩ කරේ නෑ අවත මට කෝල් එකක් දෙන්න තිබ්බා ඔයාලා අද යන්නේ කුවෙට් වල ඉඳලා පොළොන්නරුවට ඇවිල්ලා පොළොන්නරුවෙන් අද යනවා අලුත්තැවට. ඒ කියන්නේ සෙවන පිටිය හරහා අලුත්තැව කියන සුන්දර ගමකට අද යන්නේ. මේ කුවෙට් එකේ ඉන්නවා සැලුන් එකක් කරනවා රේණුක කියලා. රේණුක අයියාගේ අද දුවගේ වෙඩින් එක. ඉතින් ලොකුවට වෙඩින් එකක් ගන්න මේ දවස්වල වෙඩින් එකක් ගන්නවා කියන්නේ ලොකු ගාණක් යනවා. ඉතින් ඒ හින්දා පොඩිවට වෙඩින් එකක් ගන්න. ඉතින් එයා කිව්වා මල්ලි පුළුවන් විදිහට බඩු ටිකක් තියනවා ගිහින් දෙන්න කියලා. අද ඉතින් ගිහින් දෙන කේක් එකුයි යාම තේරුවේ කේක් එක කේක් එකුයි ෆොටෝ එකුයි දෙන එක දෙන්න යන්නේ සංක ස්ටුඩියෝ ඔන්ලයින් සර්ප්‍රයිස් ආයතනයෙන් තමයි අද යන්නේ පොළොන්නරුව අලුත්තැවට තමයි යන්නේ අපි ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා අද මේ හැමදාම අපේ වීඩියෝ කරන මල්ලි තමයි මේ ඉන්නේ ක්‍රිෂාන් ලක්තිල්ල ඔල්ලත් එක තමයි යන්නේ හැමදාම මේ වීඩියෝ ඩිරෙක්ට් එක කරන්න එයා තමයි බලාගන්න දැක්කේ නැහැ ගොඩක් කට්ටිය අහුව කවුද මේ වීඩියෝ කරන්න කියලා මෙයා තමයි මේ තිබ්බනේ කියන්න කලින් ඔයාලා මාව දැනුවත් කරන්න තිබ්බනේ ඔයාලා ඔයා මට නිකමටවත් කිව්වේ නෑනේ ෆෝන් එකේ වැඩ කරෙත් නෑනේ ඔයාගේ ඔයාගේ ෆෝන් එකේත් වැඩ කරේ නෑ අවත මට කෝල් එකක් දෙන්න තිබ්බා ඔයාලා ඔයා දැක්කේ නෑනේ මේ දින්නේ නෑ දීපි ඔයාලා ඔයාගේ තාත්තා ඉන්නේ කුවේට් එකේ ඉන්නේ. ඔන්න රේණුකයි ඔයාගේ විතර වැඩේ කරා. ඔයාගේ දුවගේ අද උපන්දිනේ අපි සර්ප්‍රයිස් එකක් කරේ ඉතින්. තරහා ගියා. තාත්තා සර්ප්‍රයිස් එකක් කරා. මල් වරන් එනවද? මම අරගෙන. මරයි. ඔයා මම අරගෙන. ඒ නෑ පාවලි දිනා.
හෙට මගේ දුවගේ වෙඩින් එක තියෙනවා මට සහභාගී වෙන්න විදිහක් නැහැ ඒ හින්දා පුළුවන් නම් මල්ලි මෙන්න මේ විදිහට එයාව සර්ප්‍රයිස් කරන්න කියලා කුවෙට් එකේ සලුන් එක වැඩ කරන්නේ මේක බලන ඔයාලට පුළුවන් මේ විදිහට සංක ස්ටුඩියෝ වලින් සර්ප්‍රයිස් ආකාරයට එක සම්බන්ධ වෙලා මේ විදිහට විවාහ අවස්ථාවකට සම්බන්ධ වෙන සර්ප්‍රයිස් කරන්න එයා උඩින් යන බබ ඔයා පවනි නේද තාත ගොඩ කල්ල රට ගිල්ල මාස හතරක් විතර වෙනවා තාත්තාට මුකුත්ම කිව්වේ නැද්ද මේ ගැන ඈ දැනන් හිටියේ නැද්ද සර්ප්‍රයිස් එකක් කරනවා කියලා තාත්තා කියලා තිබුණේ නැනේ තාත්තා මොනවද කියන් තියෙන්නේ මේ වීඩියෝ එක අපි අද රෑම හදනවා කියලා තියෙන්නේ යාට තු ගොඩක් පාළු ඉතින් යාට මම ගොඩක් ආදරේ කියලා තමයි අවනේ ගොඩක් සතුරු හිටුණාද ඔයාලා මොකද කියන් තින්නල්ලේ ඈ ගොඩක් සතුරු ඔයා බය වුණාද මම මෙයාත් එක්ක සම්බන්ධයක් තියෙනවා කියලා ඔයාට මොකද හිතන්නේ බය හිතුණාද මල කෙලියයි කියලා හිතුණා මාට්ටු දාම කියලා හිතුණා නෑනේ ඒ වෙන්නේ නෑනේ හරි සමා වෙන්න ඕනේ හිතර හිතුණා නම් ඈ පොඩි සර්ප්‍රයිස් එකක් කරේ හරි එහෙනම් අපි කේක් එක කපමු කපනවා හරි හරි වෑන් එක දාන්න කාගේද වෑන් එකයි අපෙන්ද හරි